Right, welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. This is Sandaruwan Jinadasa. ඉතින් මගේ නම Sandaruwan Jinadasa. ඉතින් මගේ YouTube channel එකේ නම තමයි ඔයගොල්ලෝ දන්නවා Sandaruwan Jinadasa English Academy. මගේ Facebook page එකේ නම තමයි ළමයි ඔයගොල්ලෝ දන්නවා Sandaruwan Jinadasa English Academy. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකේ හොඳයි නම් මගේ YouTube channel එක ඔස්සේ ඉදිරිපත් කරන වීඩියෝ තුලින් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාව සම්බන්ධයෙන් ඔබගේ දැනුම වැඩි දියුණු කිරීමට මේක පිටිවහලක් වෙනවා නම් ඔබගෙන් මම ඉල්ලා සිටිනවා subscribe කරලා Facebook page එකට like එකක් දාන්න කියලා. ඉතින් අපි මේ අද මේ කරන වීඩියෝ එක තුලින් අපි සාකච්ඡා කරන්නේ මේ YouTube channel එක තුලින් අපි මොන වගේ දෙයක්ද සාකච්ඡා කරන්නේ කියන කාරණේ. ඉතින් සරල වශයෙන් අපි ගත්තොත් මේ YouTube channel එක තුලින් අපි පාසල් සිසුන්ට ඒත් එක්ම විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට සහ විවිධ රැකියාවල ඕනෑම ශ්‍රේෂ්ඨයක නිරත වන අයෙක්ට ඔබගේ ඉංග්‍රීසි දැනුම කුමන මට්ටමේ පැවතියත් මේ YouTube channel එක ඔස්සේ ඉදිරිපත් කරන මූලික කාරණා මූලික වීඩියෝ ඔබ නැරඹීමෙන් ඔබගේ ඉංග්‍රීසි දැනුම තාම ප්‍රශස්ත මට්ටමකට දියුණු කර ගැනීමේ හැකියාව ලැබෙන බව අපි ප්‍රකාශ කරන්නේ වගවීමෙන් සහ වගකීමෙන් යුතුවයි. එහෙනම් අපි කාලේ නාස්ති නොකර අපේ YouTube channel එක ඔස්සේ ඉදිරිපත් කරන කාරණා පිළිබඳ පොඩි හැඳින්වීමක් කරගමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ YouTube channel එකේ playlist පහක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අලුතින් මේ channel එක බලන කෙනෙක් නම් මම ඔයගොල්ලන් ඉල්ලා සිටිනවා මෙන්න මේ playlist පහේ පළවෙනි ප්‍රධානම භාවිතය තමයි English grammar. මෙන්න මේ English grammar එහෙම නැත්නම් මේ ප්‍රධාන භාවිතය මෙන්න මේ English grammar කියන playlist එක යටතේ ඉදිරිපත් කරලා තියෙන මූලික වීඩියෝ නැරඹීමෙන් අනතුරුව මෙන්න මේ ඉතිරි කොටස් ඔබට අධ්‍යයනය කරන ලෙස මම ඉල්ලා සිටිනවා. එනිසා ඔබ අලුතෙන් මේ YouTube channel එකට join වෙන කෙනෙක් නම් ඔබ අනිවාර්යයෙන්ම English grammar යන කොටස යටතේ පවතින වීඩියෝ නැරඹීමෙන් පසුව මේ ඉතිරි කොටස් වල තියෙන වීඩියෝ අධ්‍යයනය කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් අපි ප්‍රධාන වශයෙන්ම English grammar යටතේ අපි සාකච්ඡා කරනවා මූලික ව්‍යාකරණ පාඩම් සහ සංකීර්ණ ව්‍යාකරණ පාඩම් අපි ඒවා ඉදිරියේදී ඉදිරිපත් කරනවා මේ සිලබස් එකක් මගින්. දෙවන ස්පෝකන් පැටර්න්ස් අපි දෙවනුවට ඉදිරිපත් කරන ප්ලේලිස්ට් එක තමයි ස්පෝකන් පැටර්න්ස්. මෙන්න මේ ස්පෝකන් පැටර්න්ස් යටතේ අපි ස්පෝකන් පැටර්න්ස් 200කට අධික සංඛ්‍යාවක් අපි සාකච්ඡා කරනවා. තුන්වෙනි එක ඉංග්‍රීසි වොකැබියුලරි. ඒතර මේ තුලින් අපි ඔයගලන්ට ඉංග්‍රීසි වචන 4000ක් විතර අපි ඉදිරිපත් කරනවා ඉංග්‍රීසි පත්තරේ මත පදනම් වෙලා ඉංග්‍රීසි පොතපත ඒත් එක්කම නවකතා කෙටි කතා වගේ දේවල් උපයෝගී කරගනිමින් ඊට පස්සේ හතරවෙනි කාර්යය ඉංග්‍රීසි ඩයලොග්ස්. ඉතින් මේ ඉංග්‍රීසි ඩයලොග් තුල අපි ප්‍රාථමික ඉංග්‍රීසි ඩයලොග් ඉදිරිපත් කරනවා. ඊට පස්සේ නේටිව් ඉංග්‍රීසි ස්පීකර්ස් ලගේ ඩයලොග් ඉදිරිපත් කරනවා. ඊට අමතරව අපි IELTS මට්ටමේ ඉංග්‍රීසි සංවාද අපි මේ ඉංග්‍රීසි ඩයලොග්ස් වලට අපි සාකච්ඡා කරනවා. ඒත් එක්කම අපේ අවසාන ප්ලේලිස්ට් එක ඉංග්‍රීසි රීඩින්. මෙන්න මේ යටතේ අපි ඉංග්‍රීසි පත්තර ඉංග්‍රීසි කෙටි කතා ඉංග්‍රීසි මැගසින් සහ ආටිකල්ස් වගේ දේවල් අපි ඉංග්‍රීසි රීඩින් යටතේ අපි සාකච්ඡා කරනවා. මෙන්න මේ කියන ආකාර පහ යටතේ ඔබ ඉගෙන ගත්තොත් ඔබට ඉංග්‍රීසි මාස 8ක් 9ක් ඇතුළත ඔබට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඔබට ලැබෙන බව අපි පෙන්වා දෙන්න කැමතියි. ඉතින් අපි මෙන්න මේ කියන කාරණා තමයි අපි සාකච්ඡා කරන්නේ මේ YouTube channel එක තුලින්. ඔයගොල්ලෝ පළමුවෙන්ම English grammar කියන ප්‍රධාන ධාරාව යටතේ ඉදිරිපත් කරන ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩම් ඒවා නැරඹීමෙන් පසු ඔබ මෙන්න මේ කියන කාරණා අධ්‍යයනය කරන්න කියලා ඔබ සමගින් මම ඉල්ලා සිටිනවා. ඒත් එක්කම අපි මේ වීඩියෝ එකෙන් පස්සේ අපි ඉදිරිපත් කරන අපේ දෙවෙනි වීඩියෝ මේ වීඩියෝ එකෙන් පස්සේ අපි ඉදිරිපත් කරනවා පළමු ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩම. ඒත් එක්ක මම අද දවස් තුල අපි මේ YouTube channel එක ඔස්සේ සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන මූලික සිද්ධාන්ත එහෙම නැත්නම් මේ YouTube channel එක මම ඉදිරිපත් කරන පාඩම් මාලාවේ සිලබස් එක අපි දැන් ඉදිරිපත් කරන්න සූදානම්.